1927 වර්ෂයේ දෙසැම්බර් 5 වන දින මොරටුවේදී මෙලව එළිය දුටු වනක්වත්ත මිටිවඩුගේ ඩොන් ඇල්බර්ට් පෙරේරා ප්‍රකට ගායන හා සංගීතඥයෙකු ලෙස ශ්‍රී ලංකාවේදී හඳුනාගනු ලබන්නේ ඔහුගේ ආරෝපිත නාමය වූ අමරදේව නමින්. සිතාරය, තබ්ලාව, හාමෝනියම වැනි ශාස්ත්‍රීය සංගීත භාණ්ඩ එක්කොට ගනිමින් සිංහල ජන සංගීතය සහ භාරත ජනමූල සංගීතය ස්වකීය නිර්මාණ විෂයට දායක කරගත්තා. දරුවන් 6 දෙනෙකුගෙන් යුත් පවුලක බාලයා වූ අමරදේව ඩොන් ගිනෝරිස් පෙරේරා සහ මැගී වෙස්ලිනා මෙන්ඩිස්ට දාව උපත ලැබුවා. කුඩා කලදී අමරදේව සංගීතමය ආභාෂය ලැබුවේ තම පියාගෙන්. ඒ වගේම ඔහුගේ වැඩිමහල් සහෝදරයෙකු ඉන්දියා ශාස්ත්‍රීය සංගීත ගුරුවරයෙකුද වුණා. අමරදේව අධ්‍යාපනය ලැබුවේ ශ්‍රී සද්ධර්මෝදය මිශ්‍ර පාසලේ. ඔහු ද්විතීක අධ්‍යාපනය ලැබුවේ පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයේ. ඉන්පසු ඔහු කළුතර විද්‍යාලයටද බලපිටි සිද්ධාර්ථ විද්‍යාලයටද ඇතුළත් වුණා. අශෝකමාලා චිත්‍රපටය රූගත කරන අවධියේ එම චිත්‍රපටයේ සංගීත අධ්‍යක්ෂකවරයා වූ මොහොමඩ් ගවුස් මාස්ටර් තම සංගීත කණ්ඩායමේ ප්‍රධානම වයලීන් වාදකයා ලෙස අමරදේව සම්බන්ධ කරගත්තා. අමරදේව යන නාමය ඔහු ලැබුවේ මහාචාර්ය එදිරිවීර සරච්චන්ද්‍රයන් අතින්. අමරදේව සංගීතය කෙරෙහි යොමු කරන්නේ මොරටුමුල්ල වඩු කාර්මික විද්‍යාලයේ වයලීන නිපදවන්නෙකු හා අලුත් වැඩියා කරන්නෙකු වූ ඔහුගේ පියා විසින්. අමරදේව කුඩා කල තව මවගේ ස්තෝත්‍ර ගායන වලට හිතුමනාපේ වයලීනයේ තත් හඬවන්නට පුරුදු වී සිටියා. ඔහුගේ වැඩිමහල් සොහොයුරා විසින් ඔහුට ඉන්දියානු ශාස්ත්‍රීය සංගීතය උගන්වනු ලැබීම අමරදේවගේ සංගීත ජීවිතය උපවත්වීම සඳහා පවුලෙන් ලද තවත් පිටුවහලක් වුණා. ඔහුට වයස අවුරුදු 7 වන විට ජපන් ටින් වයලීනයක් පියාගෙන ලද ත්‍යාගයක් වශයෙන් ඔහුට හිමි වුණා. කොරලවැල්ලේ විහාරස්ථානයේ මාලාලංකාර නායක තෙරුන් යටතේ ස්වකීය මූලික අධ්‍යාපන ලබන අමරදේවයන්ගේ සංගීත ප්‍රතිභාවේ අපූර්වත්වයේ දුටුවන් විහාරස්ථානයේ කවි හා ගාථා ගායනා කිරීම සඳහා අමරදේවයන්ට ආරාධනා කළා. අනතුරුව තම ග්‍රාමයේ ගීතිකා කණ්ඩායමේ නායකත්වය දැරීමටද අමරදේවයන්ට හැකියාව ලැබෙනවා. ශ්‍රී සද්ධර්මෝදය බෞද්ධ මිශ්‍ර පාසලට ඇතුළත් වී අධ්‍යාපනය ලබන අමරදේව මොරටු විද්‍යාලයෙන් පවත්වනු ලැබූ කවි ගායනා තරඟයකින් ජයග්‍රහණය ලබන්නේ මේ අතරදී. එසේම කොළඹ කලා සංගමය විසින් මෙහෙය වූ ගායනා තරඟයකින් ජයග්‍රහණය ලැබීමට අමරදේවයන් නායකත්වය දරූ පාසල් ගායක කණ්ඩායමට හැකියාව උදා වෙනවා. මෙම ජයග්‍රහණවලින් උද්දාමය ලද අමරදේවයන්ගේ පාසල් ගුරුවරු ඔහුව ලංකා ගුවන්විදුලි සේවයේ ගායක මඩුලට ඇතුළත් කිරීමට ක්‍රියා කළා. මේ අන්දමින් දක්ෂතා ප්‍රදර්ශනය කරන අමරදේව 1945 වර්ෂයේදී ජනකලා මණ්ඩලය විසින් පවත්වන ලද ගායනා හා වයලීන වාදක තරඟයකින් රම්පදක්කම දිනා ගැනීමට බුහුටි වුණා. තම ප්‍රාථමික අධ්‍යාපනය නිමා කිරීමෙන් අනතුරුව ඉංග්‍රීසි භාෂාව සඳහා ලද ශිෂ්‍යත්වයකින් පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයට ඇතුළත් වීමේ හැකියාව අමරදේවයන්ට ලැබෙනවා. එහිදී විදුහල්පති ඩැනිස්ටර් තෝමස් ප්‍රනාන්දු නැත්නම් DT ප්‍රනාන්දු මහතා සමග දැන හැඳුනුකමක් ඇති කරගන්නා ඔහු DT ප්‍රනාන්දු මහතාගේ උපකාරීත්වයෙන් කළුතර විද්‍යාලයටත් ඉන් අනතුරුව බලපිටිය සිද්ධාර්ථ විද්‍යාලයටත් ඇතුළත්ව අධ්‍යාපනය ලැබීමේ අවස්ථාව උදා කරගත්තා. මෙන්න මේ කාලයේදී අශෝකමාලා චිත්‍රපටය රූගත කිරීම ඇරඹෙනවා. මොරටුවේ ජෙරාඩ් ජේ පීරිස් නැමැත්තෙකු විසින් අමරදේවයන්ට එම චිත්‍රපටයේ සංගීතය මෙහෙයවූ මොහොමඩ් ගවුස් මාස්ටර් වෙත හඳුන්වා දෙනු ලැබුවා. අමරදේවයන්ගේ ශක්්‍යතාවයන් හඳුනා ගන්නා ගවුස් මාස්ටර් විසින් තම වාදක මණ්ඩලයේ ප්‍රමුඛතම වයලීන් වාදන ශිල්පියා බවට අමරදේව පත් කරගත්තා. DT ප්‍රනාන්දු පවසනන්දමට ඔහුගේ සහෝදරයා වූ කොරලවැල්ල පාසලේ සංගීත ගුරුවරයා වශයෙන් සේවය කළ WJ ප්‍රනාන්දු විසින් අමරදේවයන්ගේ දක්ෂතාවයන් හඳුනා ගන්නු ලැබුවා. අමරදේව පාසලේදී වයලීන වාදන සම්බන්ධයෙන් දක්වන බුහුටි බව ඔහුගේ නිරීක්ෂණයට ලක් වුණා. පසුව අමරදේවයන්ගේ පියා ඔහුට වයලීනය තනා දෙන අතර ඔහු පියා යටතේ වයලීන් වාදනය හදාරනු ලබනවා. ඔහු පසුව අශෝකමාලා චිත්‍රපටය සඳහා මොහොමඩ් ගවුස් වෙත හඳුන්වා දීම සිදුවන්නේ DT ප්‍රනාන්දු මහතාගේ උපකාර ඇතුව ඉගෙනීමේ කටයුතු සඳහා අමරදේව කළුතර බලා යාමෙන් වසර කිහිපයකට පසුවයි. අශෝකමාලා චිත්‍රපටයේ පදරචකයා වශයෙන් කටයුතු කරන්නේ DT ප්‍රනාන්දු මහතා වන අතර ඔහු චිත්‍රපටයේ අධ්‍යක්ෂකවරයා වූ ශාන්ති කුමාර් සෙනවිරත්න මහතා සමග ඇති කරගෙන තිබූ දැඩි මිත්‍රත්වය මේ සඳහා පිටුවහලක් වුණා. තම උසස් අධ්‍යාපන කටයුතු සඳහා 1950 වර්ෂයේ මැදභාගයේදී ඉන්දියාවේ ලක්නව් නුවර බාත්කණ්ඩේ සංගීත අධ්‍යනායතනයට ඇතුළත් වෙනවා. ඒ ගැන වරක් අමරදේව සඳහන් කර තිබුණේ මෙන්න මෙහිමයි.
මම ලක්නව් වලට ගියේ ධනුස්කොඩියෙන් බැහැලා කෝච්චියේ. මොකද ඒක මගේ මුල්ම විදේශ සංචාරය. තනිව රටින් බැහැරව ගිය මුල්ම ගමන. ඒ නිසා ඒ ගමන මට ජීවිතේට අමතක වෙන්නේ නැහැ. බාත්කණ්ඩේ සංගීත විද්‍යාලයට ඇතුළු වන තැනම සිහින් සිරුරකින් යුත් පුද්ගලයෙක් සිටිනු මම දැක්කා. මට හිතුනේ ඔහු පියන් කෙනෙක් වෙන්න ඇති කියලා. මම ඇහුවා ඔහුගෙන් කවුද විදුහල්පතිතුමා? එතුමා කොහෙද ඉන්නේ කියලා. ඔහු හිනා වෙලා කිව්වා මම තමයි විදුහල්පති කියලා. අමරදේව ලංකාවට පැමිණි පසු දිනක් කළුතර සිට කොළඹ බලා ධාවනය වන බසයකට මොරටුවේදී ගොඩවැදෙන අමරදේවයන්ට බසේ සිටින ඩී.ටී. ප්‍රනාන්දු මහතා මුණ ගැසෙන අතර එහිදී තමා සඳහා පද්‍ය රචනා කර දෙන ලෙසට අමරදේවයන් ඉල්ලා සිටියා. මෙහිදී බසේ ධාවනය වන අතර ඩී.ටී. ප්‍රනාන්දු මහතා විසින් පීනම්කෝ කළු ගඟේ ගීතය රචනා කරන අතර ඔහුට ගීතයේ අවසාන කොටස ගායනා කිරීමට නොහැකි වන්නේ බම්බලපිටිය ප්‍රදේශයේදී බසයෙන් බැස යාමට අමරදේවයන්ට සිදුවීම නිසායි. තම ඉගෙනීමේ කටයුතු ආවර කරන අමරදේව මොහොමඩ් ගවුස් සමග එක්ව චිත්‍රපටයක වැඩ සඳහා ඉන්දියාව බලා යනවා. ඇයි යමකු කළේ ආලේ ගීතයේ සඳහා ගායනයෙන් නර්තනයෙන් හා රංගනයෙන් ගැන ත්‍රිවිධංශයෙන්ම දායකීමට අමරදේව මෙහිදී සමත් වෙනවා. ලක්නෞහි පිහිටි බාත්කණ්ඩේ සංගීත විද්‍යාපීඨයෙන් අධ්‍යාපනය අධාරූ අමරදේව පසුව ලංකාවට පැමිණ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව හා සම්බන්ධව කටයුතු කළා. අමරදේවයන් අතින් තනු සහ සංගීත නිර්මිත කාව්‍යව නාට්‍ය අතර කරදිය නලදමයන්ති සහ චිත්‍රපටි අතර රන්මුතුදුව ගම්පෙරලිය රන්සලු දෙලොවක් අතර ගැටවරයෝ රෑනගිරව් තුන්මන් හන්දිය ආදියත් වෙස්සන්තර නූර්ති ආදී කෘතීන්ට මෙන්ම ගුවන් විදුලි හා රූපවාහිනී වැඩසටහන් වෙනුවෙන් ගැයූ ගීත දහස් ගණනක් සහ අනෙකුත් අයවෙනින් නිර්මාණය කළ සංගීත නිර්මාණ විශාල සංඛ්‍යාවක් වෙනවා. අමරදේවයන්ගේ ප්‍රතිභාව ජනසිත වැළඳ ගන්නට තවත් හේතුවක් වූයේ එතුමන් සතු හඬ පෞරුෂය සහ දෑත සහ සිරුර ගීතයේ භාවයන් අනුව මෙහෙයවන ආකාරයයි. රෝහණ වීරසිංහයන් ස්වාධීන රූපවාහිනී සේවයේ දොරමඩලාවේදී පැවසුවේ අමරදේවයන් වරක භාව ප්‍රකාශනය කරන ස්වර උස් පහත් බව අනුවයි. තවත් වරක ගීතයේ අර්ථය අනුවයි. එතුමා තිසා වැවයි කියා උඩට අතවසවන්නේ සීගිරියයි කියා පහතට පෙන්වන්නේ ඒ ස්වරයන් අනුව හැසිරෙන අවස්ථාවකයි. ආදරය හමු අවස්ථා වියෝ වූ අවස්ථා පමණක් නෙමෙයි ප්‍රේමයට පමණක් සීමා නොවී පරිසර වර්ණන බෞද්ධ ගීත මෞපිය වර්ණන විවාහපත්තෝ දික්කසාද වූ අයට ගැළපෙන ගීත මෙන්ම දුක් ගැහැට විඳිමින් කෘෂිකර්මාන්තයේ යෙදෙන ජනතාව උදෙසාද අමරදේවයන්ගේ ගීත පැතිර තිබෙනවා. ඒ අතරට වැඩි ප්‍රසිද්ධියක් නැති ලෞතුරු පෙම්මදුරේ ගීතය ඉතාමත් දැකුම් කළු ගීතයක්. එය කාමාතුර ආලයෙන් ඔබ්බට ගිය ගෞරවනීය පදරචනයක් සහිතව ඊටම කැපෙන උතුම් සංගීත රසයකින්ද ආට්ටියු ගීතයක්. ඉතින් මෙම ගීතයට අමතරව තවත් බොහෝ ගීත අමරදේවයන් විසින් නිර්මාණය කර තිබුණා. 2001 අමරදේවයන් පිලිපීන රාමෝන් මක්සයිසයි සම්මානයෙන් පිදුම් ලැබුවා. ඉන්දියානු පද්මශ්‍රී සම්මානය සහ ශ්‍රී ලංකාවේ කලාකීර්ති ජනාධිපති සම්මානය 1986 ලබා ගත්තා. එමෙන්ම දේශමාන්‍ය සම්මාන 1998 ආදී සම්මාන රැසක් දිනා ගැනීමට අමරදේව චූරි සමත් වුණා. අමරදේවයන්ගේ ජීවිතය තුළ විශේෂ අවස්ථාවක් උදාවන්නේ 1972. ඒ 1972 බ්‍රිතාන්‍ය එලිසබෙත් රජිනගේ ආරාධනයෙන් යුතුව ගෞමි සලාම් නම් වූ මාලදිවයිනේ ජාතික ගීය සඳහා තනුව නිර්මාණයට දායක වීම ආදිය. ඒ අනුව ඔහු ජාත්‍යන්තරය තුළ ලාංකීය අනන්‍යතාවය සැලකොට සිටියා. 2016 නොවැම්බර් 3 හදිසි හෘදයාබාධ තත්ත්වයක් හේතුවෙන් ශ්‍රී ජයවර්ධනපුර රෝහලට ඇතුළත් කර ඇති අතර අමරදේව ශූරි දැඩි සත්කාරයකගේ ප්‍රතිකාර ලැබමින් සිටියදීම අභාව ප්‍රාප්ත වුණා. මිය යන විට ඔහු 88 වියේ පසු වුණා. ඉතින් මේ අසහාය නිර්මාණකරුවා භෞතික සිරුරෙන් වෙන්ව ගියත් අපේ හදපවුරු තලාවේ නෙළු සුපෙම් කැටයම් කිසිදා නොමැකෙන්නට තරම් ජීවිතයේදී හමුවන ඕනෑම අවස්ථාවකට ගැළපෙනසේ දායාද කොට ඇති ගීත සමුදාය සැම විටකම එතුමන්ගේ මියරු හඬින් අපව සනහනු ඇති. අප අසලින්ම රැඳේවි. ශ්‍රී ලංකා ගීත සාහිත්‍යයේ මුදුන් මල්කඩක් වූ අමරදේවයන් ගැන ඔබටත් තව අදහස් ඇති. ඒ වගේම මෙහි නොකියුණු දේත් ඔබ දන්නවා ඇති. එවැනි නොකියුණු නොදන්නා දේ පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවතත් ශ්‍රී ලංකාවේ මෙවන් චරිතයක් රැගෙන අපි හමුවෙමු. ගිහින් එන්නම්. ඔයාට සුබ දවසක්. දිනපතා මෙවැනි වීඩියෝ බලන්නට කැමති නම් අමුතු වීඩියෝ අපිව මෙතනින් සබ්ස්ක්‍රයිබ් කරන්න.
බෙල් අයිකන් එක මත ක්ලික් කර අපගේ වීඩියෝ මුලින්ම නරඹන්නටත් එකතු වෙන්න.